දැන් දෙන්නම අම්මට කඩේට ගිහිල්ලවත් එන්න බෑ. ගෙට ගිහිල්ලා හුස්මක් ගන්නවත් බෑ අම්මට. දෙන්නටම කන්න දෙන්න ඕන. අර අරයා වතුර බොනවා. තිබහ හැදිලා. මං ආපහු යනවා කඩේ. මං ආපහු කඩේ ගිහිල්ලා එන්නම්. හොඳද? ආ? ඇයි ඒ නංගිට කරදර කරන්නේ ඔයා හැමතිස්සෙම? ආ? පව් නේද ඒ නංගි? නංගිට කරදර කරන්නේ නෑ. ඔය දැන් රිදෙනවා අම්මට. දැන් අපි ගෙට යන්. ගෙට යන්නේ. ආ? මහන්සි අම්මට. හරි මහන්සි. කො? ආ අම්මට හරි මහන්සි පුතේ. ආ.